මූ අටපාස් එකෙක්. ඇයි අතර අරන් කන්නලා කාපන්. අම්මා ගායි. රාජපක්ෂ අයිලන්ඩ් 1 2 3 4 මොන අයිලන්ඩ් තියෙන්නේ? හරි කිය. ඉතින් අපි දැන් ඇහෙනවද කියපන්කො මං කියන එක? 2028 කාලා බීලා ඉවරයි දැන් ඉතුරු ටික කරන්න අපි යනවා. කොහෙටද යන්නේ අපි? අපි යනවා නෙල්ලිගල. නෙල්ලිගල. නෙල්ලිගල කියලා ලස්සන හන්තානේ යන්නේ මුඩ ඉස්සර තේරුම් ගන්න නෑ. නෑ මේවයි මට කිව්වේ මූ අටපාස් එකෙක් ඒකයි. නෑ මට කිව්වේ මේ හන්තානෙක් යනවා කියලා. ඒ ඒ අයස්පන්ත නැද්ද අයස්පන්ත? අම්මා අයස්පන්ත. අම්මා ගායි. හිත හදාගන්න තව බැරි වුණා. ඒක නෑ ඒක කොහේ තැන දෙන්න ඕන. මෙහෙම පටන් අරන් මෙහෙම එනකොට අපි මැද තමයි ඉන්නේ. අර කෙල්ලෙක්ගේ ගුටි කෑවන දිහා කියනවා. ඔන්න ඔයාලා බොරු කතා ඈ. වහිනවා වහිනවා. මං නම් කියන වහින එකක් නෙවෙයි. මං කියන වහිනවා කියලා. අපි නැග්ගට පස්සේ වැස්ස දෙනවා. නැග්ගට පස්සේ කොහොමත් වහිනවා. උඩැල්ලෝ එහෙම කයිද දන්නේ? කනවා. උඩැල්ලෝ කොහේ කයිද දන්නේ? කොහේ කයිද දන්නේ? ඇයි අතර අරන් කන්නලා කාපන්. හන්තාන කඳු පාමුල සුපුරුදු සඳහිරි සෑය මේ එකෙකුටවත් මං බය නෑ. තවර කෑලා මෙහා හන්තාන නගින්න දෙන්නේ. පිටිපස්සේ මේ හන්තානේ. එහෙනම් මෙතන ඉඳන්. රාජපක්ෂ.